හැමෝටම සාදරයෙන් පිළිගන්නවා දිලිනි ප්ලාන්ට් නර්සරි වෙතට. අදත් මං ලස්සන පැල ටිකක් අරන් ඇවිල්ලා තියෙනවා ඔයාලා වෙනුවෙන්ම. ඉතින් අපි බලමු මේ පැල මොනවද කියලා. පළවෙනියට තියෙන මේ වගේ කැක්ටස් වර්ගයට අයිති ලස්සන ප්ලාන්ට් එකක්. එයාගේ මිල වෙන්නේ රුපියල් 100ක්. එයාව අවශ්‍ය නම් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් හැටියටත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට තියෙන්නෙත් මේ වගේ ලස්සන තැඹිලි පාට මලක් හැදෙන ලස්සන ප්ලාන්ට් එකක්. එයාගෙත් මිල වෙන්නේ රුපියල් 100යි. තුන්වෙනි ප්ලාන්ට් එක විදිහට තියෙන්නේ මේ වගේ ලස්සන කැලතියා විශේෂයක්. එයාගේ පත්‍ර යටිපැත්තේ මේ වගේ ලස්සන දම් පාටකුත් තියෙනවා. එයත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට. ඊළඟට නම්බර් 4න් තියෙන ප්ලාන්ට් එක මේ වගේ ලස්සන නිල් පාට මලක් හැදෙන ලස්සන ප්ලාන්ට් එකක්. ඒකෙත් මිල වෙන්නේ රුපියල් 100යි. ඊට පස්සේ පස්වෙනි ප්ලාන්ට් එක විදිහට තියෙනවා මෙන්න මේ වගේ ලස්සන පුංචි ප්ලාන්ට් එකක්. මේකත් ඔයාලට ගාඩන් එකේ වගේම ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. එයාගෙත් මිල වෙන්නේ රුපියල් 100යි. හයවෙනි ප්ලාන්ට් එක විදිහට තියෙනවා ඇග්ලොනිමා විශේෂයක්. මේකත් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන පැලයක්. එයාගේ පැල දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට 250ක් වගේ මුදලකට ඒ පැලේ ලබා ගන්නත් පුළුවන්. ඊළඟට තියෙන්නේ යෙලෝ කාඩිනල් පැලයක්. ඉතින් ඒ පැලෙත් ඔයාලට රුපියල් 300ක මුදලට ලබා ගන්න පුළුවන්. මේ පැලේ ගොඩක් ලොකු වෙනවා. මේ කට්මුළුත් දැන් දාගෙන තමයි එන්නේ. ඒ පැලෙත් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ හැන්ගින් ප්ලාන්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන ප්ලාන්ට් එකක්. එයාගේ මුදලත් රුපියල් 100ක් තමයි වෙන්නේ. ඊළඟට මේ තියෙනවා ලස්සන පෝතෝස් විශේෂයක්. එයත් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. එයාගේ මුදල වෙන්නේ රුපියල් 200යි. අන්තිම ප්ලාන්ට් එක විදිහට ඔයාලට තියෙනවා ක්‍රෝටන් විශේෂයක්. ලස්සන රතු පාට පත්‍ර තියෙන ලස්සන පැලයක්. එයත් ඔයාලට ලබා ගන්න පුළුවන් රුපියල් 150ක් වගේ මුදලකට. මේ පැල ලබා ගන්න කැමති කවුරු හරි ඉන්නවා නම් WhatsApp number එකට මැසේජ් එකක් දාන්න, නැත්නම් දුරකථන ඇමතුමක් ලබා දෙන්න. ඔයාලට කැමති ප්ලාන්ට් සංඛ්‍යාවක් මිලදී ගන්න පුළුවන්. මගේ නම්බර් එක 077 017 63 36..